සුබ දවසක් වේවා කියලා මං ඔයාලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදත් මම ඔයාලට පැල ටිකක් අරන් ආවා. අපි බලමු ඒකේ තියෙන පැල මොනවද කියලා. මේ තියෙන්නේ ලස්සන දම් පාටින් මල් හැදෙන ඇනොක් පැලයක්. ඒක අඟල් 6කටත් වැඩිය උසයි. ඉක්මනින් මලක් ලබා ගන්න පුළුවන් තත්ත්වයක තමයි මේ පැලේ තියෙන්නේ. මේ තියෙන්නේ මේකත් අඟල් 6ක් විතර උසයි ස්වීට් ඩ්‍රීම් පැලයක්. ඒකෙත් ඉක්මනින් ඔයාලට මලක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ෆ්ලෑෂ් පැලයක්. රෝස පාට මිශ්‍ර වෙලා තමයි ඒකේ මල හැදෙන්නේ. ඒකත් හරිම ලස්සන ෆ්ලෑෂ් පැලයක්. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල් එකක්. අඟල් 5කට වැඩිය උසයි ඒක. ලස්සන රතු පාටට හුරු පාටකින් තමයි එයාගේ මල හැදෙන්නේ. මේ තියෙන්නේ ලස්සන රෝස පාටින් මල් හැදෙන මෙයිනි පැලයක්. ඒකත් අඟල් 6ක් විතර උසයි. ඒකෙත් ඉක්මනින් ඔයාලට මලක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ රෙඩ් චැම්පියන් පැලයක්. මේකත් ඒ වගේ ඉක්මනින් ඔයාලට මලක් ගන්න පුළුවන් ලොකු පැලයක් තමා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පැල 6ක්. මේ පැල 6 මම ඔයාලට 2600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0.779 5 4 1 1 3 8 0.779 5 4 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ස්තුතියි ඔයාලා හැමෝටම.